Hi cooking spot YouTube channel එකෙන් ඔන්න මං අද අරන් ආවේ ලේසියෙන්ම වඩේ හදන්න පුළුවන් රෙසිපි එකක්. මේ විදිහට වඩේ හදලා ඔයාලට ටී ටයිම් එකට වගේ රස බලන්න පුළුවන්. මුලින්ම පරිප්පු ටික පැය දෙකක් වගේ පෙඟෙන්න තියන්න. ඊළඟට පරිප්පු වඩේකට අවශ්‍ය ප්‍රමාණයට ලූණු, ඒ වගේම සුදු ලූණු, කරපිංචා, අමු මිරිස් මේ ටික ඔක්කොම අවශ්‍ය ප්‍රමාණයට පොඩියට කපා ගන්න. මේ විදිහට කපා ගත්තට පස්සේ පරිප්පු ටික, ඒ වගේම ලූණු, සුදු ලූණු, අමු මිරිස්, කරපිංචා, ඊළඟට මිරිස් කුඩු ටිකක්, ලුණු කුඩු මේ ටික ඔක්කොම එකතු කරලා හොඳින් ග්‍රයින්ඩ් කරගන්නවා. ඊළඟට මේ තියෙන්නේ අපේ වඩේ එකේ පේස්ට් එක. මේ විදිහට පෑන් එකට තෙල් ටිකක් එකතු කරලා වඩේ මිශ්‍රණයෙන් ටිකක් අරගෙන අල්ලට තියලා මෙන්න මේ විදිහට ඔයාලට හදා ගන්න පුළුවන්. ඊළඟට තෙල් එකේ බෙද ගන්න තියෙන්නේ. මේ විදිහට non stick pan එකක බෙද ගන්නත් පුළුවන්. නැත්නම් තාච්චියක වගේ ගැඹුරු තෙලේ බදින්නත් පුළුවන්. මේ විදිහට වඩේ ටික අඩු ගින්දරේම බෙද ගන්න. එතකොට මැද අමු වෙන්නේ නැතුව වඩේ එක හොඳ ක්‍රිස්පි ගතියට තියෙනවා. මේ තියෙන්නේ මං හදාගත්ත රසම රස වඩේ ටික. මේ විදිහට වඩේ හදලා ඔයාලට ටී ටයිම් එකට වගේ රස බලන්න පුළුවන්. එහෙනම් මේ වගේ තවත් රෙසිපි එකකින් හම්බ වෙමු. එතකන් අපේ cooking spot YouTube channel එක subscribe කරලා තියාගන්න.